ඔයාටත් ඕනේ නම් ඉක්මනින් ඉංග්‍රීසි කතා කරන්න සංවාදත් එක්ක ඉංග්‍රීසි ඉගෙන ගන්න එන්න මගේ channel එකත් එක්ක එකතු වෙලාම ඉන්න. දිගටම වීඩියෝ එක බලන්න. අදත් හොඳ ලස්සන වාක්‍ය කිහිපයක් මම අරගෙන අවිල්ලා තිනවා මම. ලෙසන් එකට යන්න කලින් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම මේ ලෙසන් එක වැදගත් කියලා හිතන සෑම කෙනෙකුටම share කරන්න. මම උමේෂ් ප්‍රියංකර. අපි වෙන පාරකින් යමුද? කෙනෙක් පාරේ වැටලා ඉන්න වෙලාවක ඔයා හිතනවාද කීයෙන් කී දෙනාද මනුස්සයෙක්ට උදව් වෙන්නේ කියලා? දැන් එහෙම කිව්වට පස්සේ අපි කියනව නේද සාමාන්‍යයෙන් එහෙම හොඳ හිත තියෙන කරුණාවන්ත මනුස්සයෙක් නම් අපි කොහොමද යන්නේ මේ මනුස්සයා මේ මැරෙන්න වැටලා ඉන්න පාරේ මනුස්සයෙක් අපි කොහොමද මෙයාව දාලා යන්නේ? එහෙම කියලා කියනව නේද? දැන් ওই පාරේ වැටලා ඉන්න මනුස්සයට ගොඩක්ම අමාරුයි. ඉතින් ඒක නිසා තමයි මේ විදිහට කියලා කියන්නේ ගොඩක්ම අමාරුයි. ස්ට්‍රගලින් අරගල කරනවා කියලා කියන්නේ ගෝල් ෆේස් එකේ කරපු අරගල ගැන නෙමෙයි. මම මේ කියන්නේ ජීවිතය ගැන කියන්නේ. දැන් හොඳටම අසරණ වෙලා අසනීප වෙලා ගුටි කාලා ගහලා ඉන්නවා පාරේ වැටිලා. ඉතින් ඒ වෙලාවට යාව බෙහෙත් කරන්න හොස්පිටල් එකකට ගෙනියනවා හැරෙන්න. එහෙම තිබ්බොත් එයා මැරෙනවනේ. ඒක තමයි කියන්නේ. මෙතන තව පාරක් වුණොත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මෙතන තව පාරක් වුණොත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. If we stay here we will have problem. Stay here කියලා කියන්නේ මෙතන ඉන්නවා. Stay here මෙතන ඉන්නවා. Problems කියලා කියන්නේ ප්‍රශ්න. පනා දින මිනිහෙක්ව දැක්කම අහක බලාගෙන යන්න බෑ. When I see a man fighting for life, I will not look the other way. මිනිස්සෙක් තමන්ගේ ජීවිතයත් මරණයත් අතර සටනක ඉන්නකොට මට යාව මෙහෙම දාලා යන්න බෑ. දැන් ඔයා හිතන්න වී පටවනවා කියලා ලොරි එකට. ඉතින් ලොරි 3-4ක් පටවලා අන්තිම ලොරිය ආවට පස්සේ පටවලා යවනවා. ඊට පස්සේ අපි කියනවා ඔය අන්තිම වී ලොරිය පැටෙව්වේ. ඔය අන්තිම වී ලොරිය පැටෙව්වේ. load of paddy කියලා කියන්නේ වී load එක. load of paddy වී load එක. මිනි පෙට්ටි ලොරිය මගේ එනවා. මිනි පෙට්ටි ලොරිය මගේ එනවා. දැන් වාට තේරෙනව නේද මේ දැන් මලගෙදරක් වෙලා තියදී අපි අහනවා මිනිය ගෙනල්ලාද? නෑ මගේ එනවා මිනිය මගේ එනවා. මිනිය මගේ එනවා. එහෙම කියලානේ කියන්නේ. මෙතන ඒක නෙමෙයි කියන්නේ. මෙතන කියන්නේ මිනි පෙට්ටි බිස්නස් කරන මුදලාලි කෙනෙක් මල් ශාලාවක අයිතිකාරයෙක් වෙන්න පුළුවන්. ඒ බිස්නස් කරන මුදලාලි කෙනෙක් කියනවා මිනි පෙට්ටි ලොරිය මගේ එනවා. මිනි පෙට්ටි ලොරිය මග එනවා. දැන් වාගේ අම්මා ජීවිතේ එක වතාවක හරි මෙහෙම කියලා තියනවද කියලා බලන්න. පුතේ දැන් බලන්න නංගි කොහෙද ඉන්නේ කියලා. My sister is on her way. My sister is on her way. My father is on his way. තාත්තා මගේ ඉන්නේ. My father is on his way. තාත්තා මගේ ඉන්නේ. ඔය වගේ එක එක ආදේශ කරලා අම්මා තාත්තා සීයා අක්කා අයියා ඔය ඔක්කොම ආදේශ කරලා තමන්ට කැමති එක ආදේශ කරලා ඔය විදිහට වාක්‍ය හදා ගන්න පුළුවන්. මේ සල්ලි ටික අනාථ නිවාසයට යවන්න. ඕපන් ඒජ් කියලා කියන්නේ අනාථ නිවාසය. ඕපන් ඒජ් අනාථ නිවාසය. සෙන්ඩ් කියලා කියන්නේ යවනවා. සෙන්ඩ් යවනවා. අර අපි කියන්නේ මේ සල්ලි ටික අම්මට යවන්න. send this money to mother. මේ සල්ලි ටික තාත්තට යවන්න. send this money to father. මේ සල්ලි ටික නංගිට යවන්න. send this money to sister. අපි කියනවා නේද යන්න ඕන අපි ස්පිරිතාලට ගිහින් එන්න. let's go to the hospital. let's go to the hospital. ඇයි මේ දැන් හොස්පිටල් එකට යන්නේ? උදේට කල්පනා කරලා බලන්න අර මං කියවනේ දෙකෙනෙක් ගහලා ගුටි කාලා මැරෙන්න වැටලා ඉන්නවා කියලා. ඉතින් එයාව මේගොල්ලෝ හොස්පිටල් එකට ගිහිල්ලා දැම්මා. ඊට පස්සේ එයාව බලන්න තමයි දැන් මේ යන්න හදන්නේ. දැන් ඔය වාක්‍යෙම වට අපි ඉස්කෝලේට යමු කියලා කියන්න පුළුවන්. let's go to the school. අපි පොලිසියට යමු කියලා කිව්වොත් එහෙම let's go to the police station. අපි තැපැල් කන්තරුවට යමු කිව්වොත් එහෙම let's go to the post office. දැන් අපි කරන්න ඕන දේ කරේ නැද්ද? පාර වැටලා හිටිය මිනිස්සයව හොස්පිටල් එකට ගිහිල්ලා දාලා මේ මිනිස්සයන් අඳුනන මිනිස්සෙක්. ඉතින් එහෙම වුණාම ආයෙත් අපි එයාට කරන්න ඕන දේ කරලා තියෙන්නේ තවත් ඇයි කියන එක තමයි අහන්නේ. අපි දැන් කරන්න ඕන දේ කරේ නැද්ද කියලා අහන්නේ ඒක තමයි. දැන් අපිට කියන්න පුළුවන් ওই වාක්‍යෙම වෙන විදියකට වෙන වාක්‍යයක් විදියට හදලා අපිට ගේන්න තියෙන දේ අපි ගෙනාවේ නැද්ද? අපිට කන්න තියෙන දේ අපි කෑවේ නැද්ද? කන්න වෙන මොකුත්ම නැත්තම් කොහොමවත් කාලා ජීවත් වෙන්නත් එපේ. මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ආට බොහොම ස්තුතියි.